පාඨ පාඩම පළවෙනි සංවාදය. 푸엉 씨, 어머니께서 한국에 계세요? 푸엉 씨, 푸엉, 어머니께서 한국에 계세요? අම්මා කොරියාවේ ඉන්නවද? මේ 어머니께서 කියලා කිව්වම මේ 계세요 කියන එක ගෞරවනීය කතාවෙන් අම්මා. 어머니는 어머니가 කියන එක වගේම තමයි මේ 계세요 කියලා කියන්නේ ගෞරවනීය කතාවෙන් අම්මා. 한국에 계세요? කොරියාවේ ඉන්නවද? 있어요 කියන එක තමයි මේ ගෞරවනීය කතාවෙන් 계세요 කියලා දීලා තියෙන්නේ. 푸엉 씨, අම්මා කොරියාවේ ඉන්නවද? 네, 같이 살아요. 네, ඔව්. 같이 살아요. එකට ජීවත් වෙනවා. 어머니께서는 한국에서 무슨 일을 하세요? 어머니께서는 අම්මා 한국에서 කොරියාවේ 무슨 일을 하세요? මොන වැඩද කරන්නේ? 베트남 식당에서 일하세요. 어머니께서 요리를 잘하세요. 베트남 식당에서 일하세요. වියට්නාම් ආපන ශාලාවේ වැඩ කරනවා. 베트남 식당에서 일하세요. වියට්නාම් ආපන ශාලාවේ වැඩ කරනවා. 어머니께서 요리를 잘 하세요. අම්මා ඉවීම හොඳින් කරනවා.